මට පුතේ අඩුලක් දෙන්න. මේ තමයි වීදුරු කදාව. මේකට අමුතුවෙන් ක්ෂුද්‍ර ජීවීන් දාන්න දෙයක් නැහැ. අපි මේ බාබකියු දාන්න නෙමෙයි යන්නේ. මේවා උඩට හිටින්න මෙහෙම තියාගන්න ඕන. අයිස්ක්‍රීම් කට්ටිය ළඟ තියෙනញොක්ញොක් එකක් කියලා එකක්. ඒකේ ලයිට්. ඔය කෙල්ල එහෙම මේවා හලා ගන්නවා. එහෙම කාලකණ්ණි කරගන්න නැතුව මේක නෝමල් එකේ මෙහෙම ගානට මෙහෙම කරගන්න ඕන. හරි? ළඟ යාළුවා එක කතාව. මයික්‍රෝ නේද? ලේසි නේද? කෙලවිලා ගිහින් හරි. හරිද? තප්පර 30 හරියටම බලන් ඉන්න ඕන. අල්ලන්නේ නෑ මේක කෙලින්ම. මහ වැලිය වගේ. ඔක්කොම ඉවරයි ඈ. හිමීට වොෂ් වෙනවා. පෙට්‍රි ජීසියක් ඇරියා. සමහර වෙලාවට ඒ පිට කරන ගෑස් එක නිර්වින්දක වායුවක්. අම්මට උඩු මේකට ඇඟිල්ල ගහලා ඉවරයි. මේ කටේ ඇඟිලි ගහන ඒවා, කනේ ගහන ඒවා, ඇස් පිහින ඒවා, ඒවා කරන්නේ.